මේ රටේ ජනතාව හොඳ ඡන්දදායකයෝ ඡන්ද දෙනවා. ඊට පස්සේ අවුරුදු 4ක් හෝ 5ක් ඉන්නවා. ඒ ආණ්ඩුව පරද්දලා තව ආණ්ඩුවක් පත් කරනවා. එතකොට හැමදාම මේ දේශපාලඥයෝ පොරොන්දු දෙනවා. එතකොට මේ දේශපාලඥයන් ඊට පස්සේ පේන්නේ නැහැ තව අවුරුදු 4කට 5කට. එතකොට පුරවැසියෝ නිහඬ වෙන්න බෑ. පුරවැසියෝ තමන්ගේ මේ ප්‍රශ්න වලට ඉදිරිපත් වෙන්න ඕනේ.